සුබම සුබ දවස ප්‍රාර්ථනා කරනව වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම මම අද සූදානම් වෙන්නේ ඔයගොල්ලන්ට රසවත් කතාවක් කියලා දෙන්න. මේක මගෙන් කීප දෙනෙක්ම ඇහුවා. විෂ්ණු දෙවියෝයි බටකොළ කෑවේ. විෂ්ණු දෙවියන්ට බටකොළ කන්න සිද්ධ වුණේ මොකද්ද? අපි වුණත් අද කාලේ කියනවනේ මොකක් හරි දෙයක් අමාරුවෙන් කරගෙන ඉන්නකොට විෂ්ණු දෙවියන්ටත් බටකොළ කන්න වුණා කියලා. ඉතින් මේක මොන ජන සමාජයේ පැවතගෙනන කතාවක්ද? ඒ වගේම මේ තුල්සි පැලෙත් එක්ක විෂ්ණු දෙවියන්ට එහෙම නැත්නම් ක්‍රිෂ්ණට තියෙන සම්බන්ධය මොකද්ද? ඉතින් ඔන්න ඔය දේවල් තමයි අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ. මේ දේවල් වල සම්බන්ධය විෂ්ණු දෙවියන් හා සම්බන්ධුනේ කොහොමද කියන එක ඊටම රසවත් කතාවන් කීපයක් ඔස්සේ තමයි ගලාගෙන ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපි වැඩි වෙලාව ගන්නෙ නැතුවම අපි බලමු ඒ කතාවන් මොනවද කියලා. අන්තිම තප්පරය වෙනකම් මේ වීඩියෝ එකේ මාත් එක්ක රැඳිලා ඉන්න මේ Will Talks. හොඳයි එහෙනම් කතාව පටන් ගන්න කලින්ම මම ආපෞසරයක් කියනවා මේවා මේ දේව කතා මේවා වුණාට වඩා ඔලුවට දාගන්න එපා මේවා කතාවන් විදියට විතරක් අහන්න කියලා. දැන් ওই විෂ්ණු දෙවියන්ගේ බටකොළ කෑමේ සිද්ධිය පැවතෙන්නේ ඉතාමත් ප්‍රබල ආකාරයෙන් මේ ලාංකික ජන සමාජය ඇතුලේ. ඔයගොල්ලන්ට ඇහිලා ඇති ආච්චිලා සීයලා පවා කියනවා එක් අවස්ථාවකදී විෂ්ණු දෙවියන්ටත් බටකොළ කන්න සිද්ධ වුණා නම් අනේ පුතේ උඹ උන්නුව ගණන් ගන්න නැතුව ඉඳහන් කියලා. ඇයි මෙහෙම කියන්නේ? දැන් ඔයා හිතන්නකෝ මොකක් හරි වැඩක නිරත වෙලා ඉඳලා ඔයා ඒ වැඩේ කරගන්න බැරුව ඒ වැඩේ එරිලා ඉන්න වෙලාවක තමයි කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඔන්නෝක කියන්නේ. ඒ කියන්නේ විෂ්ණු දෙවියන්ටත් බටකොළ කන්න සිද්ධ වුණා නම් උඹ ගැන කවර කතාවද මචං කියන එකනේ ඕකෙන් කියවෙන්නේ. දැන් ඔහොම කියන්නේ ඇයි? ඒ කියන්නේ ඇයි කිව්වොත් විෂ්ණු දෙවියන් කියලා කියන්නේ මහා දෙවි කෙනෙක්. ලෝකපාලක දෙවියන්, විශ්වයේ සමතුලිතතාවය ධර්මය ආරක්ෂා කරන දෙවියන්. ඉතින් ඒ දෙවියන්ටත් මේ බටකොළ කියලා කියන ඊටම රළු නීරස කෑම ආහාරයට ගන්න සිද්ධ වුණා නම් අපි ගැන තව මොන කතාවද? දෙවියන්ටත් එහෙම වෙනවා නම් මේ මිනිස්සු ගැන මොන කතාවද කියන එකනේ ඕකෙන් ඇති වෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේගේ කතාව ඇතුළේ බලනකොට බුදුරජාණන් වහන්සේටත් එක් කාලයකදී යවහල් ආහාරයට ගන්න සිද්ධ වුණා කියලා ඔයගොල්ලෝ අහලා තියෙනවනේ. ඒකේ කර්මයක ප්‍රතිඵලයක් විදිහටනේ අපි මේ දේවල් ඉස්සරහට කතා කරමු සවිස්තරාත්මකව. ඉතින් ඔන්න ඔහොම සිද්ධ වුණාට දැන් බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ උතුම් ශ්‍රේෂ්ඨ මිනිසෙක්. ඉතින් උන්වහන්සේටත් එහෙම සිද්ධ වුණා කියන්නේ ඉතින් මිනිසුන් ගත්තට පස්සේ අපිට මොනව වෙන්න පුළුවන්ද කියන එකනේ ඕකෙන් ඇති වෙන්නේ. ඉතින් මම දැන් ඔය කිව්වේ බුදුරජාණන් වහන්සේගේ සිදුවීමක්. ඒක මේ විෂ්ණු දෙවියන් බටකොළ කෑම හා සම්බන්ධ කතාවට සම්බන්ධ කරගන්න එපා. ඒවා මේ කතාවන් දෙකක්. ඒක නිසා අපි දැන් බලමු විෂ්ණු දෙවියන්ට ඇයි මේ බටකොළ කන්න සිද්ධ වුණේ කියලා. ඔන්න ඊටමත් ඈත අතීතයේදී විෂ්ණු දෙවියන් තමන්ගේ රාජධානිය වන වෛකුන්ඨයට වෙලා ඉන්නවා. වෛකුන්ඨයට වෙලා ඉන්නකොට විෂ්ණු දෙවියන්ව හමුවන්න ශනි දෙවියන් පැමිණෙනවා. ශනි දෙවියන් කියලා කියන්නේ සෙනසුරු දෙවියන්. ඔය වර්තමානයේ මිනිස්සු හඳුන්වන්නේ සෙනසුරු බැල්ම ලැබුණට පස්සේ ඔක්කොම ඉවරයි කියලා. ඉතින් ඔන්න ඔය සෙනසුරු දෙවියන් එනවා විෂ්ණු දෙවියන් හමුවන්න. විෂ්ණු දෙවියන් හමුවන්න ආවට පස්සේ සෙනසුරු දෙවියන් දැන් විෂ්ණු දෙවියන්ට ආශිර්වාද කරලා විෂ්ණු දෙවියන් දිහා බලාගෙන ඉන්නකොට සෙනසුරුට පේනවා මොහුටත් දැන් සෙනසුරු දසාව ලබන්න යන්නේ කියලා. විෂ්ණු දෙවියන්ටත් සෙනසුරු දසාව ලබන්න යන්නේ කියලා. ඉතින් ඔන්න ඔහොම දැකලා ශනි දෙවියන් කෝකටත් කලින් කියන්න ඕනේ මේ විෂ්ණු දෙවියන් කියලා. විෂ්ණු දෙවියන් අමතලා කියනවා විෂ්ණු දෙවියනි මා ඔබ දෙස බලාගෙන හිටියා. ඔබටත් දැන් මගේ බැල්ම ලැබෙන්න ළඟයි. ඒක නිසා ඔබ ප්‍රවේශම් වෙන්න ඉදිරි කාලයේදී කියලා. විෂ්ණු දෙවියෝ මේක ඇහුව විතරයි hina වෙන්න ගන්නවා. විෂ්ණු දෙවියෝ කියනවා මම තමා මේ විශ්වයේ සමතුලිතතාවය පාලනය කරන්නේ. මම තමා මේ විශ්වයේ ධර්මය ආරක්ෂා කරන්නේ. මම මහා ප්‍රබල දෙවි කෙනෙක්. ඒ බව ඔබ දන්නවා. ඉතින් ඔබ වගේ දෙවි කෙනෙකුගේ බැල්මකින් මාහට කුමක්ද කර හැකි වන්නේ කියලා. ඉතින් ඔන්න ඔහොම කිව්වට පස්සේ ශනි දෙවියන් කියනවා ඒ වුණාට කමක් නෑ ඔබ අනිවාර්යයෙන්ම ප්‍රවේශම් වෙන්න ඕනි මාගේ සෙනසුරු දසාව ඔබ වෙත එල්ල වෙනවා අනිවාර්යයෙන්ම කියලා. විෂ්ණු දෙවියෝ කියනවා හරි ඔට්ටුවක් දාමුකෝ එන
මම නං කියන්නේ එහෙම වෙන්නේ නෑ මට මුකුත් වෙන්නේ නෑ කියලා. ඉතින් ඔහොම උනාට පස්සේ ශනි දෙවියන් කියනවා හරි හොඳයි අපි එහෙනම් බලමු එහෙම බලමු කියලා ශනි දෙවියන් ඔන්න දැන් වෛකුන්ඨයෙන් පිටත් වෙලා යනවා. වෛකුන්ඨයෙන් ශනි දෙවියන් පිටත් වෙලා ගිය වෙලාවේ ඉඳලා විෂ්ණු දෙවියන්ගේ හිතේ සැකයක් තියෙනවා. විෂ්ණු දෙවියෝ හිතනවා මම මේ කට ගහගෙන ගියාට මට සෙනසුරු දසාව ලැබෙයිද දන්නෙත් නෑ. ඌගේ බැල්මත් එච්චර හොඳ නෑ. ඌ මිනිස්සුන්ට කරන දේවල් අන්නේ අම්මේ කියාගෙන දැන් ඔන්න විෂ්ණු දෙවියෝ කල්පනා කරනවා. විෂ්ණු දෙවියෝ ඔහොම කල්පනා කරලා විෂ්ණු දෙවියන්ට ශනි දෙවියන් කිව්වනේ ඉදිරි සති කිහිපය ඇතුළතදී තමයි මේ සෙනසුරු දසාව පටන් ගන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට කිව්වට පස්සේ විෂ්ණු දෙවියෝ කරන්නේ විෂ්ණු දෙවියන්ගේ ස්වරූපය ඇතෙක්ගේ ආකාරයට වෙනස් කරගන්නවා. මෙන්න මෙහෙම ඇතෙක්ගේ ආකාරයට වෙනස් කරගෙන වනාන්තරයට යනවා. වනාන්තරයට ගිහිල්ලා ඇතෙක් විදියට ඔන්න දැන් ඉතින් සැඟවිලා මුළු දේව මණ්ඩලයෙන්ම සැඟවිලා ජීවත් වෙනවා. මෙන්න මෙහෙම ජීවත් වෙනකොට දැන් ඇතෙක් වුණත් බඩගින්න හැදෙනවානේ. කන්න කිසිම දෙයක් මේ වනාන්තරේ නැල්ලු. මේ වනාන්තරේ තියෙන උණ බට විතරයි. ඉතින් උණ බටයි උණ කොළයි ඔය දේවල් විතරයි. හරිද? ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී විෂ්ණු දෙවියන්ගේ මේ හස්ති ස්වරූපයට සිද්ධ වුණාලු උණ බට ආහාරයට ගන්න උණ කොළ ආහාරයට ගන්න. ඉතින් දීර්ඝ කාලයක් වසර කිහිපයක්ම මේ විදියට මේ සෙනසුරු දසාවට බියෙන් සෙනසුරු දසාව ලැබෙයි කියන බයෙන් විෂ්ණු දෙවියෝ හස්ති ස්වරූපයෙන් ඉඳලා තියෙනවා මේ ඊටම නීරස උණ ශාකය ආහාරයට අරගෙන. ඉතින් ඔන්න ඔහොම කාලයගේ ඇවෑමෙන් විෂ්ණු දෙවියන්ටම හිතෙනවා දැන් නම් සෙනසුරු දසාව අයින් වෙලා ගිහිල්ලා ඇති කියලා. ඉතින් ඔන්නෝම හිතලා විෂ්ණු දෙවියෝ නැවත වෛකුන්ඨයට පැමිණෙනවා. මෙහෙම පැමිණුණාට පස්සේ ඔන්න ශනි දෙවියෝ අවුරුදු ගානකට පස්සේ එනවා හම්බෙන්න විෂ්ණු දෙවියන්. මේම හම්බෙන්න ඇවිල්ලා ශනි දෙවියන් අහනවා ඔබතුමාට සෙනසුරු දසාව ලැබුවා නේද කියලා. මේ වෙලාවේදී විෂ්ණු දෙවියෝ කියනවා මට නම් කිසිම ප්‍රශ්නයක් උනේ නෑ. මම ඉන්දිය වනාන්තරේ හස්ති ස්වරූපයක් අරගෙන ඔබ විෂ්ණු දෙවියන්ට කියලා ඉවරලා සෙනසුරු දසාව එවන්නේ නැති. හැබැයි මට නම් එකෙන් කිසිම දෙයක් උනේ නෑ කියලා. ඔන්න ඔහොම කිව්වා විතරයි ශනි දෙවියන්ට hina යනවා. විෂ්ණු දෙවියෝ අහනවා ඔබ මොකද hina වෙන්නේ කියලා. ශනි දෙවියෝ ඔන්න ඔය වෙලාවේදී කියනවා ඔබතුමා විෂ්ණු ස්වරූපය අතෑරලා හස්ති ස්වරූපයක් අරගෙන වනාන්තරයේ සැඟව සිටියා කියලා මම දන්නවා. ඒ වගේම ඒ අවුරුදු ගාන පුරාවටම ඔබට ඊටම රසවත් ආහාරයක්වත් ලැබුණේ නැහැ. ඔබට සිද්ධ වුණේ බටකොළ ආහාරයට ගන්න. ඉතින් කාටද කියන්න පුළුවන් ඔබට සෙනසුරු බැල්ම ලැබුණේ නැහැ කියලා. ඉතින් විෂ්ණු දෙවියන්ට ඔය වෙලාවේදී තේරුම් යනවා විෂ්ණු ස්වරූපයෙන් හිටියත් නැතත් හස්ති ස්වරූපයකට ගියා මොන ස්වරූපයකට ගියන් මේ සෙනසුරු බැල්ම ලැබෙනවා කියලා. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි ඔන්න ඔය කතාව නිසා තමයි විෂ්ණු දෙවියන්ටත් බටකොළ කන්න සිද්ධ වුණා කියන දේ හැදිලා තියෙන්නේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට මේක තේරුම් යන්න ඕනේ. ඒ වගේ මහා දෙවියෙකුට පවා සෙනසුරු දසාව ලැබෙනවා නම් සාමාන්‍ය මිනිස්සෙකුට සෙනසුරු දසාව නොලැබී ඉන්නේ නැහැ කියන එකනේ ඔය කතාවෙන් කියවෙන්නේ. ඒකනේ මූලික හරය තියෙන්නේ. හරිද? ඉතින් ඔය කතාවන් නිර්මාණය කරන්න නැත්තේ අනිවාර්යයෙන්ම කට්ටඩියන් විසින්. කට්ටඩියන් විසින් සෙනසුරු මාරුව උලුප්පා දක්වන්න සෙනසුරු දසාව උලුප්පා දක්වන්න මිනිසුන්ට මේක ලැබුණොත් මිනිසුනුත් විනාශ වෙනවා. දෙවියන්ටත් මෙහෙම වෙලා තියෙනවා නම් උඹලට මෙහෙම නොවී තියෙයිද කියන එක පෙන්වන්න තමයි ඔන්න ඔය කතාවන් නිර්මාණය වෙලා තියෙන. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි විෂ්ණු දෙවියන්ගේ බටකොළ කෑමේ සිද්ධිය සිද්ධ වෙලා තියෙන්නේ. මම දැන් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක යටතේ ශාක පිළිබඳව කතා කරපු නිසා විෂ්ණු දෙවියන් සහ මේ තුල්සි පැලේ අතර තියෙන කතාවක් කියන එකත් ඉතාම රසවත් කතාවක්. අපි බලමු ඒ කතාව මොකක්ද කියලා. විෂ්ණු දෙවියන් සහ තුල්සි පැලේ කතාව එන්නේ ශ්‍රී භගවත පුරාණයේදී. ඒ වගේම විවිධ පුරාණ ග්‍රන්ථවල මේ කතාව විවිධ ආකාරයෙන් දක්වලා තියෙනවා. ඉතින් අපි බලමු භගවත පුරාණයේදී මේ කතාව කොයි ආකාරයෙන්ද දැක්විලා තියෙන්නේ කියලා. ඊටමත් ඈත අතීතයේදී වෘෂද්වජ කියලා රජ කෙනෙක් ඉඳලා තියෙනවා. මේ රජතුමා ඊටමත් දැඩි ශිව භක්තිකයෙක්. මේ රජතුමාගේ මේ ශිව භක්තියේ දැඩිකම කොහොමද කියලා කියනවා නම් මේ රජතුමා තමාගේ පාලන ප්‍රදේශයේ ඉන්න සියලුම ගම්වල ඉන්න මිනිසුන්ට අනකරාලු අනිත් දෙවිවරු අදහන්න එපා ශිව දෙවියන් පමණක් අදහන්න කියලා. දැන් මේක මාර ප්‍රශ්නයක් වෙනවා දිව්‍ය ලෝකෙ. මොකද ශිව දෙවියෝ විතරයිනේ හැමදෙනාම අදහන්නේ. ඉතින් අනිත් දෙවිවරුන්ව අදහන්නේ නැති නිසා
සූර්ය දෙවියන් ගිල්ලන්නේ වෘෂද්වජට ප්‍රහාරයක් එල්ල කරන්න හැදුවලු. මෙන්න මේ ප්‍රහාරය ශිව දෙවියන් විසින් දැකලා තමන්ගේ දැඩි අනුගාමිකයකුට එල්ල කරන ප්‍රහාරයක් ඉදිට සලකලා ශිව දෙවියන් මේ යුද්ධයට මැදිහත් වුණාලු. මෙහෙම මැදිහත් වෙලා සූර්ය දෙවියන් පලවා හැරලා සූර්ය දෙවියන්ගේ පස්සෙන් එනවලු. මෙන්න මේ වෙලාවෙදි සූර්ය දෙවියන් කර කියාගන්න දෙයක් නැතුව ශිව දෙවියන්ගෙන් බේරෙන්න ගිහිල්ලිවල විෂ්ණු දෙවියන්ගේ වයිකුන්තේ සැඟවුණාලු. වයිකුන්තේ සැඟවුණාට පස්සේ විෂ්ණු දෙවියන්ට කියනවා කතාව. සූර්ය දෙවියෝ කියනවා මෙන්න මෙහෙම සිද්ධ වුණා. මෙන්න මෙහෙම වෘෂද්වජ කියලා කෙනෙක් ඉන්නවා. මොහු අනිත් දෙවිවරුන්ව වන්දනාමාන කරන්නේ නැහැ. ශිව දෙවියන්ව පවණයි වන්දනාමාන කරන්නේ. මම මේක අහන්න ගියාම ශිව දෙවියෝ මාව පන්න කරනවා ගහන්න ආව ඔන්න ඔය විදිහට කියන්නේ නැති. හරිද? ඔහොම කිව්වට පස්සේ විෂ්ණු දෙවියන් කියනවා ඒ ඇතිවෙච්ච යුද්ධය සහ ඔබ මේ වයිකුන්තයට පැමිණෙන මොහොතතර කාලය පෘථුවියේදී දීර්ඝ කාලයක්. ඒක නිසා මේ වෙලාවේදී වෘෂද්වජ මිය ගිහිල්ලා වෘෂද්වජගේ පුතුන් දෙදෙනෙක්තන ධර්මද්වජ සහ කුශාද්වජ තමයි රජකම් කරන්නේ කියලා. දැන් ඔය වෘෂද්වජගේ පුතුන් දෙදෙනා වන ධර්මද්වජට සහ කුශාද්වජට දුවලා දෙන්නෙක් ඉන්නවා. මේ දියණියන් දෙදෙනා තමයි එක්කෙනෙක් තුලාසි. අනිත් එක්කෙනා තමයි වේදාවතී කියන්නේ. මේ තුලාසි කියන කෙනා බ්‍රින්දා විදියටත් හඳුන්වලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දියණියන් දෙදෙනාගෙන් මේ තුලාසි කුඩා කාලයේ සිටම විෂ්ණු දෙවියන්ට දැඩි කැමැත්තක් දක්වනවා. ඒ වගේම විෂ්ණු දෙවියන්ව කවදා හෝ දවසක විවාහ කරගන්න ඕනි කියලා හිතනවා. ඔය බද්රිකාරක්ෂාරාමයේ තියෙන අර බද්රිනාත් කියලා කියන්නේ. ඉතින් බද්රිකාරක්ෂාරාමයට ගිහිල්ලා මේ තුලාසි දැඩි තපසක් රකින්නවා. මේ තපස මේ විසින් රකින්නේ කිසියම් වූ අවස්ථාවක විෂ්ණු දෙවියන් විසින් මේ තපස රැකලා ඇය වෙතට පැමිණී කියන අදහසින්. නමුත් මේ තපසේ උග්‍ර තපසක්. හරිද? මේක මේ තපසේ ප්‍රබලකම නිසාම මේක දකිනවා බ්‍රහ්ම දෙවියන්. බ්‍රහ්ම දෙවියන් ඔන්න මෑ වෙතට පැමිණෙනවා. මෑ වෙතට පැමිණිලා මෑට කියනවා දියණියනි ඔබගේ මේ උග්‍ර තපස නිසා මා ඉතාමත් සතුටටපත් වුණා. ඔබට මාගෙන් කුමක්ද අවශ්‍ය කියලා. මෙන්න මේ වෙලාවේදී මේ තුලාසි දේවිය කියනවා මට කවදාම හෝ දවසක විෂ්ණු දෙවියන් විවාහයට ගන්න ඕනි. විෂ්ණු දෙවියන් සමග විවාහයට පත් වෙන්න ඕනි කියලා. බ්‍රහ්ම දෙවියන් මේ අවස්ථාවේදී කියනවා ඔබට පළවෙනියටම විෂ්ණු දෙවියන් සමග විවාහයට පත් වෙන්න බෑ. නමුත් ඔබ දෛත්‍ය අසුර රාජ්‍යයක් වන ශංඛචුඩ සමග විවාහයට පත් වුණොත් ඊට පසු ඔබගේ දෙවන විවාහය අනිවාර්යයෙන්ම විෂ්ණු දෙවියන් සමග සිදු වේවි කියලා. බ්‍රහ්ම දෙවියන් ඔහොම කිව්වට පස්සේ තුලාසි දේවිය ශංඛචුඩ සමග විවාහයට පත් වෙනවා. මේ ශංඛචුඩ කියලා කියන්නේ මම අර කලින් කිව්වා වගේම දෛත්‍ය වංශයේ එන ඊටමත් ප්‍රබල අසුරයෙක්. ඉතින් මේ ශංඛචුඩ කවුද කියලාත් අපි පොඩ්ඩක් බලන්න ඕනිනේ. ඒ කතාව කෘෂ්ණගේ කතාව හා සම්බන්ධ වෙනවා. කෘෂ්ණට කුඩා කාලේ ඉඳලා තියෙනවා ශ්‍රී දාම කියලා මිත්‍රයෙක්. මේ මිත්‍රයෙක් විතරක් නෙවෙයි කෘෂ්ණගේ ඊටමත් දැඩි අනුගාමික භක්තිකයෙක් විදියටත් ඉඳලා තියෙනවා. ඉතින් ඔන්න එක අවස්ථාවකදී කෘෂ්ණා සහ ශ්‍රී දාම සිටින අවස්ථාවකදී කෘෂ්ණා ගැහැණු කෙනෙකු සමග කතාබස් කරගෙන තමයි ඉඳලා තියෙන්නේ. මේ ගැහැණු කෙනා සමග කතාබස් කරගෙන ඉන්න වෙලාවේදී රාධා මේ අවස්ථාවේදී ඊටමත් කේන්තියෙන් මෙතනට පැමිණෙනවා. රාධා මෙතනට පැමිණිලා කෘෂ්ණට බනිනවා ඔබ මේ වෙනත් කාන්තාවක් සමග ඉන්නවා. ඔබ මොනවද මේ කරන්නේ? ඔබ මාව අතහැරලා දාලා ගිහින්ද තියෙන්නේ අරවද මේවද කියලා ඔන්න ඉතින් කියවන්න ගන්නවා. මෙන්න මේ කියවන අවස්ථාවේදී මේක අහගෙන ඉන්න බැරි වෙනවා ශ්‍රීදාමට. මොකද ශ්‍රීදාම කියලා කියන්නේ කෘෂ්ණට මොනවත් වෙනවටවත් කැමති නැති කෙනෙක්. ඒ කියන්නේ කවුරුත් මොනවත් කියනවටවත් කැමති නැහැ. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී ශ්‍රීදාම මේකට විරුද්ධ වෙලා ශ්‍රීදාම කියනවා ඔබ මොනවද මේ කියන්නේ? ඔබ මේ එක එක ඒවා කියන්න එපා. මේ දැන් රාධාට කියන්න එන්න එපා. අපි මේ නිකන් කතා කර කර හිටියා. අර ඔය මේවා ඔන්නෝම කියන්න ගන්නවා. මෙහෙම කියනකොට රාධා විසින් ශ්‍රීදාමට ශාප කරනවා. ශ්‍රීදාමට ශාප කරනවා කවදා හෝ දවසක ඔබ මිය ගිහිල්ලා ඊටමත් ප්‍රබල අසුරයෙක් බවට පත් වෙනවා. ඔබ ඊටමත් දුක් විඳලා තමයි මරණයට පත් වෙන්නේ කියලා. ඉතින් ඔන්නෝක අහගෙන ඉන්න ශ්‍රීදාම ඊටමත් ප්‍රබල කනස්සල්ලකට පත් වෙලා මේ අවස්ථාවේදීම රාධාට විරුද්ධව ශාපයක් කරනවා. රාධාට කියනවා ඔබ වසර 100ක් යනකම් ශ්‍රී කෘෂ්ණ මුණ නොගසෙයිලි. ඔබ වසර 100ක් යනකම් කෘෂ්ණා සමග කිසිම ඇසුරක් නොපවත්වාවි කියලා. ඉතින් ඔන්න ඔය ශාපය වැඩ කරලා තමයි රාධා සහ කෘෂ්ණ වෙන් වෙලා යන්නේ. රාධා සහ කෘෂ්ණ මේ වෙන් වෙච්ච කාලය ඇතුලේ තමයි මහා ලේ බැගිරෙන කුරුක්ෂේත්‍ර යුද්ධය සිද්ධ වුණේ. ඒ වගේ විවිධ යුද්ධ සිද්ධ වුණේ
ඔන්න ඔය වසර 100ක කාලය ඇතුළේ වසර 100 ඉවර වෙනවත් සමගව නැවත වතාවක් රාධා සහ ක්‍රිෂ්ණා එකතු වුණා කියලා තමයි පුරාණ ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය ශ්‍රී දාම තමයි දෛත්‍ය වංශයේ අසුරෙක් විදියට ශංඛචූඩ විදියට උප්පත්තිය ලැබලා තියෙන්නේ. ඉතින් ඔන්නෝම තමයි ඔය ශංඛචූඩ අසුරයාගේ කතාව සිද්ධ වෙලා තියෙන්නේ. හොඳයි. දැන් අපේ කතාව පැත්තරමුකෝ. දැන් ඔන්න තුලාසි දේවිය මේ ශංඛචූඩ සමග විවාහයට පත් වෙනවානේ. විවාහයට පත් වුණාට පස්සේ මේ ශංඛචූඩ බ්‍රහ්ම දෙවියන්ගෙන් තමත් දැඩි වරයක් ගන්නවා. මේ වරය නිසා ශංඛචූඩ තම ප්‍රබල අසුරයෙක් බවට පත් වෙනවා. මේ අසුරයා බවට පත් වුණාට පස්සේ බ්‍රහ්ම දෙවියන් විෂ්ණු කවච කියන ආයුධය මේ අසුරයට ලබා දෙනවා. මේ විෂ්ණු කවච කියන්නේ පලිහක් වගේ ආයුධයක්. මෙන්න මේ කවචය නිසා කිසිම කෙනෙක්ට ප්‍රහාර එල්ල කරන්න බෑ, මොහුට මුව මරා දමන්නත් බෑ. ඒ වගේම මේ කවචයේ බලය තියෙන්නේ හරි අපූර්ව විදියට. මේ කවචයේ බලය තියෙන්නේ තුලාසි රැජිනගේ නිර්මලතාවය, පවිත්‍රතාවය තිබෙන තාක්කල්. ඒ පවිත්‍රතාවයෙන් තමයි මේ කවචයේ බලය පෝෂණය වෙනවා කියලා පුරාණ ග්‍රන්ථවල භගවත් පුරාණයේ තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ආකාරයට කටයුතු සිද්ධ වෙනකොට දැන් මේ අසුරයා තුන් ලෝකයේම යටත් කරනවා. ඉන්ද්‍ර දෙවියන්ට ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරනවා, විවිධ දෙවිවරුන් මරා දමනවා, මිනිසුන් මරා දමනවා. දැන් මේක දෙවියන්ට බලා ඉන්න බැරි වෙනවා. දෙවියෝ ගිහිල්ලා විෂ්ණු දෙවියන්ට කියනවා දැන් මෙන්න මෙහෙම සිද්ධියක් වෙලා තියෙනවා. ඔහුට විෂ්ණු කවචය තියෙනවා. ඔබගේ කවචය තියෙන්නේ මොහු අපිට විනාශ කරන්න බෑ. අපි මොකද්ද කරන්නේ කියලා. මේ වෙලාවේදී විෂ්ණු දෙවියෝ ශිව දෙවියන්ව හිතින් ආමන්ත්‍රණය කරනවා. හිතින් ආමන්ත්‍රණය කරලා කියනවා ශිව දෙවියනි, මාගේ මිත්‍රය ඔබට තමයි මේක අනිවාර්යයෙන්ම විසඳන්න පුළුවන්. ඔබ අතින් තමයි මේ ශංඛචූඩගේ මරණය සිද්ධ වෙන්නේ. මා ඔබට උපකාර කරන්නම්. ඔබ විසින් මේ යුද්ධයට මැදිහත් වෙන්න කියලා. ඉතින් ඔන්න ඔහොම කිව්වට පස්සේ ඔන්න දැන් ශිව දෙවියන් විසින් විවිධ දෙවිවරුන් කැටුව ගණ දෙවියන්, ඒ වගේම කාලි දෙවඟන, ඔය වගේ විවිධ දෙවිවරුන් එක්කලා ඔන්න දැන් යනවා යුද්ධයට. මෙහෙම ගිහිල්ලා මොවුන් ඉන්නේ චන්ද්‍රභාග කියන ගඟ ආසන්නයේ. මෙන්න මෙහෙම ඉන්න අවස්ථාවේදී ඔන්න දැන් විෂ්ණු කවචයේ දරාගෙන ඉන්න ශංඛචූඩව පරාද කරන්න ගණ දෙවියන් සහ කාලි දෙවඟන ප්‍රහාරයක් එල්ල කරනවා. මේ ප්‍රහාරයෙන් ඔහුට මුකුත් වෙන්නේ නැහැ. කියන්නේ අසුරයට මුකුත් වෙන්නේ නැහැ. ඉතින් මේ දෙවිවරු පරාජයට පත් වෙනවා. අවසාන මොහොතේදී ශිව දෙවියන් ගිහිල්ලා ඔන්න ප්‍රහාරයක් එල්ල කරනවා මේ ශංඛචූඩ සමග. මේක ඉතාමත් භයානක සටනක්. නමුත් උරෙන් උර මේ සටන යනවා. කවුරුත් පෙරදෙන්නේ නැහැ. මෙන්න මේ අවස්ථාවේදී විෂ්ණු දෙවියන් ශංඛචූඩගේ ස්වරූපය ගන්නවා. ශංඛචූඩගේ ස්වරූපය අරගෙන තුලාසි දේවිය වෙතට එනවා. තුලාසි දේවිය වෙතට ආවට පස්සේ තුලාසි දේවිය රැවටෙනවා මේ ඇවිල්ලා ඉන්නේ තමන්ගේ ස්වාමි පුරුෂයා කියලා. ඉතින් උන් අවස්ථාවේදී තුලාසි දේවිය සමග මේ ශංඛචූඩගේ ස්වරූපය අරන් ඉන්න විෂ්ණු දෙවියන් සංසර්ගය එකතු වුණාට පස්සේ මේ තුලාසි දේවියගේ නිර්මලත්වය, පවිත්‍රතාවය නැති වෙලා යනවා. අවසානයේදී මේ ශංඛචූඩගේ ස්වරූපයෙන් ඉන්න විෂ්ණු දෙවියන් කියනවා මම තමයි විෂ්ණු දෙවියන්. මා මෙන්න මේ වගේ ප්‍රබල යුද්ධයක් අවසාන කරන්න තමයි මේ කර්තව්‍යය ඉෂ්ට කරේ කියලා. ඉතින් ඔන්න ඔය සිද්ධිය ඔය පැත්තෙන් වෙනකොට එහා පැත්තෙන් අර විෂ්ණු කවචයේ බලය නැති වෙලා ගිහිල්ලා ශිව දෙවියන් විසින් ශංඛචූඩව මරා දමනවා. දැන් ඔන්න තුල්සි දේවියට මේකට හොඳටම කේන්ති යනවා. මේකට තුලාසි දේවියට කේන්ති ගිහින් කියනවා ඔබ අනිවාර්යෙන්ම ගලක් බවට පරිවර්තනය වෙන්න ඕනි කියලා ශාපයක් කරනවා. ඉතින් ඔන්න ඔය ගල තමයි ශාලිග්‍රාම් කියලා කියන්නේ. අද වන විට ඉන්දියාවේ බොරුවට විකුණනවා මේ ශාලිග්‍රාම් කියන පොසිල විකුණන්න තියෙනවා. ඉතින් මොවුන් විශ්වාස කරනවා මේ ශාලිග්‍රාම් ඇතුලේ ඉන්නේ විෂ්ණු දෙවියන්ගේ ආත්මයේ කොටසක් කියලා. ඉතින් ඔන්න ඔහම කරුණු කාරණා සිද්ධ වුණාට පස්සේ විෂ්ණු දෙවියෝ කියනවා හොඳයි, ඔබගේ ශාපය මා පිළිගන්නවා. නමුත් ඔබ මා විවාහ කරගන්නට කැමැත්තෙන් සිටියා. ඔබට දැන්නුණත් මා විවාහ කරගන්න පුළුවන් කියලා. ඒ වගේම විෂ්ණු දෙවියන් කියනවා තුලාසි දේවිය ඔබව අතහැර දමා මා සමග වෛකුන්ඨයේ ජීවත් වීමට පැමිණෙන්න. ඔබගේ ශරීරයේ ගාන්ධකී ගංගක බවට පත්වේවි. ඒ වගේම ඔබගේ ඔය හිසකෙස් ඉතාමත් පූජනීය ශාකයක් බවට පරිවර්තනය වේවි කියලා. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී තුලාසි දේවියගේ කැමැත්ත තිබුණේ විෂ්ණු දෙවියන්ව කවදා හෝ විවාහ කරගන්නනේ. ඉතින් ඔන්න ඔය විදිහට තුලාසි දේවියගේ දෙවනි විවාහය විදිහට විෂ්ණු දෙවියන් සමග විවාහ වෙනවා. ඔන්න ඔය අවස්ථාවේදී ඒ අතහැරපු ශරීරයෙන් තම ප්‍රබල ශාකයක් හටගන්නවා. මෙන්න මේ ශාකය තමයි තුලාසි ශාකය, තුල්සි ශාකය කියලා කියන්නේ. ඉතින් අදටත් හින්දුන් විසින් ඔයගොල්ලෝ බලලා ඇති ඉන්දියාවේ ෆිල්ම් වල, ටීවී සීරීස් වල ඔවුන්ගේ මැදමිදුලේ තියෙනවා ශාකයක්. ඔවුන් ඒකට වන්දනාමාන කරනවා, වතුරවක් කරනවා හැම වෙලාවෙම. ඉතින් ඔන්න ඕක තමයි
තුල්සි පැලේ කියලා කියන්න. ඉතින් ඔය පැලේට අද වන විටත් විශ්ණු දෙවියන්ට හා සමානවම ඔවුන් ගරු කරනවා ඔවුන් සිතනවා තුලාස් දේවියගේ ආත්මය මෙන්න මේ පැලේ තියෙනවා කියලා ඔවුන් ඒක මල්වලට ඒ වගේම ඒ දේවල්වලට ඉතාමත් පූජනීය විදියට තමයි සලකන්නේ. ඔන්න ඔය විදියට තමයි භගවත පුරාණයේදී මේ තුල්සි ශාකය සහ විශ්ණු දෙවියන් අතර තිබුණු කතාව සම්බන්ධ වෙලා තියෙන. දැන් ක්‍රිෂ්ණත් මේකට සම්බන්ධ වෙලා තියෙනවනේ. ඔයගොල්ලෝ දන්නවනේ වක්‍රාකාර බහු ක්‍රිෂ්ණන් මේ කතාවට සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම තවත් කතාවක් තියෙනවා ඕකට සම්බන්ධ වෙච්ච. ඒ කතාව මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට කියන්න. මේ කතාව මම ඔයගොල්ලන්ට කලින් කියලා දීලා තියෙනවා. ඔයගොල්ලන්ට මතක ඇතිනේ අර ජලන්ධර සහ ශිව දෙවියන් අතර තිබුණු ගැටුම. ජලන්ධර සහ ශිව දෙවියන් අතර තිබුණු ගැටුමේදී ජලන්ධරව මරණයට පත් කරන්න ඕන නම් ඔහුගේ බිරිඳගේ නිර්මලතාවය බිඳින්න ඕනිනේ. ඔහුගේ බිරිඳගේ නිර්මලතාවයෙන් තමයි ජලන්ධරට ඉච්චර බලයක් ලැබිලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී විශ්ණු දෙවියන් ගිහලා ජලන්ධර්ගේ ස්වරූපය අරගෙන ජලන්ධර්ගේ බිරිඳ වෙච්ච වින්දා සමග සංසර්ගව එකතු වෙලා ඇයගේ පතිවත නැති කරලා නිර්මලතාවය නැති කරලා ජලන්ධරව මරා දමන්න ශිව දෙවියන්ට උදව් කරනවානේ. ඉතින් ඔන්න ඔය අවස්ථාවේදී ජලන්ධර්ගේ සෑය මතට පැනලා මෙන්න මේ බ්‍රින්දා මරණයට පත් වුණා කියලා තමයි සඳහන් වෙන්නේ. සියදිවි නසා ගත්තා කියලා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී විශ්ණු දෙවියන්ට ඊටම කනස්සල්ලක් ඇති වෙනවා, ගිලිටි එකක් ඇති වෙනවා තමන් මේ කරපු දේ පිළිබඳව. ඉතින් තමන් මේ කරපු දේ පිළිබඳව වැරදකාරී හැඟීමක් ඇති වෙලා ප්‍රකෘති දෙවඟනම කැඳවලා නැවතවතාවම මේ බ්‍රින්දට උප්පත්තිය ලබා දෙන්න කියලා කියනවා. මෙන්න මේ අවස්ථාවේදී ප්‍රකෘති දෙවඟන විසින් බීජ 3ක් ලබා දෙනවා විශ්ණු දෙවියන් වෙතට. මේ බීජ 3න් සත්ව රජස් තමස් කියන ගුණාංග 3 නිරූපණය වුණාලු. ඉතින් මේ බීජ 3 පැල කරාට පස්සේ මේ බීජ 3න් හටගන්නා ශාකයෙන් දාත්‍රි මාලති තුලාස කියලා ඊටම රෝමන් දෙවඟනන් 3 දෙනෙක් උප්පත්තිය ලැබුවලු. ඉතින් ඔන්න ඔය ආකාරයට තුලාසි දෙවඟනත් උප්පත්තිය ලැබුවලු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි එතකොට ඒ කතාවට මේ තුලාසි පැලය ඇති වෙලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ බලනවා ඇති මේ ජලන්ධර හා සම්බන්ධ වෙච්ච කතාව මම කොයි අවස්ථාවේදී කිව්වේ කියලා ශිව ත්‍රිශූලය යටතේ තමයි කිව්වේ. ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඔන්න ඔහම කතාව සිද්ධ වුණාට පස්සේ සමහර තැන්වල මේ කතාව විශ්ණු දෙවියන්ට ගාවන්න නැතුව ශ්‍රී ක්‍රිෂ්ණට ගාවලා තියෙනවා. ඒ කියන්නේ විශ්ණු දෙවියන් ගිහලා මේ ආකාරයට සිද්ධ කරේ නැහැ. ශ්‍රී ක්‍රිෂ්ණ තමයි මෙතන හිටියේ කියලා. ගැන ජලන්ධර සමග කතාව ශ්‍රී ක්‍රිෂ්ණ තමයි ඉන්නේ කියලා. ඒ කියන්නේ විවිධ පුරාණයන් වල විවිධ ග්‍රන්ථවල විවිධ ආකාරයෙන් ලියවිලා තියෙන. ඉතින් ඔන්න ඕක නිසා තමයි ශ්‍රී ක්‍රිෂ්ණ සහ මේ තුලාසි පැලය අතර ශ්‍රීදු සම්බන්ධයක් තියෙනවා කියලා මිනිස්සු කියන්නේ. ඒ වගේම අද වෙනකොටත් මේ තුල්සි ශාකයේ පත්‍රයක් සමග තමයි ශ්‍රී ක්‍රිෂ්ණට වන්දනාමාන කරන්නේ. ශ්‍රී ක්‍රිෂ්ණගේ මොනවා හරි ඉල්ලා සිටිනවා නම් මේ පත්‍රයක් යොදාගෙන තමයි මේ පත්‍රයක් තියලා තමයි ඉල්ලා සිටින්නේ. ඒ කියන්නේ ශ්‍රී ක්‍රිෂ්ණගේ ප්‍රියතම ශාකයේ බවට පත් වෙලා තියෙන්නේ මේ තුල්සි කියන පැලයලු. ඉතින් අන්න ඒක නිසා උන් විශ්වාස කරනවා මේ තුල්සි ශාකයක් තබලා තුල්සි ශාකයේ පිරිනැමුවට පස්සේ අනිවාර්යයෙන්ම ශ්‍රී ක්‍රිෂ්ණගේ දර්ශනය අපිට ලබා දෙයි. දර්ශනය කියලා කියන්නේ ශ්‍රී ක්‍රිෂ්ණ අපි දිහා බලයි, ශ්‍රී ක්‍රිෂ්ණ අපිට උදව් කරයි කියන මතය අදටත් හින්දුන්ගේ තියෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි ඔය බටකොළ කෑමේ කතාව සහ තුල්සි පැලේ කතාව නිර්මාණය වෙලා තියෙන්නේ. ඔය තුල්සි පැලේ කතාව කොයිතරම් දුරට හින්දුන්ගේ ජන සමාජය ආක්‍රමණය කරලා තියෙනවද කියන එක කියනවා නම් අද වෙනකොටත් මේ තුල්සි පැලේට ඔවුන් ඉතාමත් ප්‍රබල විදියට වන්දනාමාන කරනවා. ඒ වගේම ඔවුන්ගේ තියෙන තුල්සි විවාහ කියලා දෙයකුත්. වර්ෂරේ එක් කාලයකදී මොවුන් මේ තුල්සි පැලය මනාලියකගේ හැඩරුවෙන් සරසනවා. ඒවගේ මර ශාලිග්‍රාම් කියන ගල විශ්ණු දෙවියන්ගේ ස්වරූපයෙන් සරසනවා. ඔහොම සරසලා මොවුන් මෙතන විවාහ චාරිත්‍රයක් ඉෂ්ට කරනවා. මොවුන් මේ විවාහ චාරිත්‍රයෙන් පෙන්නුම් කරන්නේ විශ්ණු දෙවියන් සහ තුලාසි දේවියගේ විවාහය සිද්ධ වෙනවා කියන එක. ඒ වගේම මේ තුලාසි දේවිය කියලා කියන්නේ ලක්ෂ්මි දෙවියන්ගේ එක් ස්වරූපයක් කියලා තමයි ඔවුන් හඳුන්වලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ ලක්ෂ්මි දෙවියන්ගේ අවතාරයක් විදියට තමයි මේ තුලාසි දේවියව ඔවුන් හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ආකාරයට පුරාණයේ පටන් අද වනමටත් තුලාසි විවාහය මම මේ කතා කරන මොහොතේදී සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට ඔවුන්ගේ දැඩි භක්තිය නිසාම ඔවුන් ශාකයට මනමාලය සහ මනමාලියක් කරලා ඔය විදියට විවාහයට පත් කරලා දෙනවා. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි ඔන්න ඔය විදියට තමයි ඔය තුලාසි පැලේ කතාව සිද්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම බටකොළ කෑමේ සිද්ධිය සිද්ධ වෙලා තියෙන්නේ. ආයෙත් දවසක හමුවන බලාපොරොත්තුවේ මම දැන් සූදානම් දෙන්නේ ඔයගොල්ලන්ගේ සමු අරගෙන යන්න.
කීප දෙනෙක්ම මට කියලා තිබුණා මේ බටකොළ කෑමේ සිද්ධිය මොකක්ද ඒ වගේම මේ තුල්සි පැලේ කතාව මොකක්ද කියන එක. ඇත්තටම මං වීඩියෝ එකක් කරන්න හිටියේ මටත් හිතාගන්න බැරි වුණා ඇයි මේගොල්ලෝ මේ මං හිතාගෙන ඉන්න මොහොතම මේක මගෙන් ඇහුවේ කියලා. ඉතින් අන්න ඒක නිසාම තමයි මම ඉක්මනට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලෝ මේ රසවත් කතාව රස විඳින්න ඇති කියලා හිතනවා. සමහර අය මේ කතාව අහලත් නැතුව ඇති. ඉතින් ආයෙත් දවසක මේ වගේ අහලා නැති කතාවක් අහන්න බලාපොරොත්තුවෙන් ඔයගොල්ලොට ඉන්න කියලා මතක් කරන ගමන් මම අදට සම්වර්ගන යනවා. යාළුවට බලන් ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව මේ Real Talks